Hello friends, කොහොමද ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. ඉතින් මම අදත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා වම්බටු ශාකය ගැන. ඉතින් බලන්න වීඩියෝ දිගටම රැඳිලා ඉන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා add වෙන්න. ඉතින් මම කලින් ඔයාලට මගේ වත්තේ වම්බටු හැදුවේ කොහොමද? ඒ පාති හදාගත්තේ කොහොමද? ඒ පැල ඉන්ධන එකේ ඉඳන් කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකත් බලන්න. මගේ පාතිය හදලා තියෙන්නේ අර බ්ලොග් වලට කරලා. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් පේනවනේ මල් එක දෙක පිපිලා තියෙනවා. මලු වලත් හදපු වම්බටු තියෙනවා. ඔයාලට මතකයිනේ මම අර පාතිය හදාගත්ත විදිය ඒකේ අපි පැල තුනක් හැදුවා. ඉතින් මං ගාව ඉතුරු වෙච්ච පැල තුනට අමතරව තව පැල දෙකකුත් ඒ බ්ලොග් වලින් වට කරපු ඒ පාතිය හැදුවා. මේ ඒවා හොඳට සරුවට හැදිලා තියෙනවා. මල් කැකුළු තියෙනවා. ඉතින් යාළුවනේ මම අද මේක ඔයාලට පෙන්වන්නම ගොඩක් හේතුව උනේ මගෙන් යාළුවෝ කිහිප දෙනෙක් ඇහුවා එයාලගේ ගස්වල මල් පිපුණාට ගෙඩි හැදෙන්නේ නැහැ කියලා. ඉතින් අපි අද බලමු කොහොමද මේ මල් පිපුණානම එක ගෙඩියක් බවට හරවගන්නේ කියලා. ඉතින් මල් පිපෙන කාලේ එනකන් ඉඳලා තමයි මම මේ වීඩියෝ එකින් එකට සෙට් කරලා හදලා තියෙන්නේ. මේ ගස් ටිකටම එක බටු ගෙඩියයි තියෙන ඔය තමයි ඒ ගෙඩිය. මොකද මල් පිපිලා සමහර ඒවා හැලිලා ගියා. ඉතින් මම අද පෙන්නනවා කොහොමද මේ බටු මල් පිපුණාම ඒක ගෙඩියක් බවට හරව ගන්න මොකද කරන්න ඕනි කියලා. ඇත්තටම මේ බටු මල් වලින් ගෙඩියක් හැදිලා වැටිලා යන්නේ තියෙන ප්‍රධානම හේතුව තමයි පරාගණය වෙන්නේ නැති එක. අපි ඉතින් ඒක કૃතිම පරාගණයක් කරලා ගන්න ඕනි. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. මේ මල් තියෙනවා. ඒකට අපි පින්සලක් භාවිතා කරලා ඒ පින්සලෙන් අර මලේ තියෙන පරාග ටික කලංකයේ ගාන්න ඕනි. එහෙම තමයි කරලා අපි કૃතිම පරාගණයක් කරලා තමයි මේකේ පළදාවක් හදාගන්න ඕනේ. අපි බලමු දැන් ඒක කොහොමද කරන්න කියලා. මේකට පිපුණු කලංකය සහිත මල් තමයි ගන්නෙ. ඒ කියන්නේ ගැහැණු මල් කියන එක. පිරිමි මල් එක මෙහෙම કૃතිම පරාගණය කරලා ගෙඩි හදන්න බෑ. මේ විදිහට පින්සල අරගෙන මලේ උඩ පැත්තේ රේණු වල තියෙන පරාග ටික අපි අර කොළ පාටට තියෙන කලංකය වගේ කොටස ගෑවෙන්න වැඩේ කරන්න ඕනේ. එතකොට තමයි මේක පරාගණය වෙන්නේ. මේක ඇත්තටම බටු මලක් පිපුණාම දවස් දෙකක් වගේ තියෙනවා. දවස් දෙකක් තිබිලා දෙවෙනි දවසේ ඒක මල වැටිලා යනවා. මේ දවස් දෙකේම පරාගණය කළා නම් ඔයාලට මේකෙන් අනිවාර්යෙන් ගෙඩියක් ගන්න පුළුවන්. මේ මම පින්සලෙන් සියුම් විදිහට උඩ ඉඳලා අර කලංකේ ගෑවෙන විදිහට ඒක කරන්න ඕනි. මල හිමින් සෙලෙව්වත් හරි. මේ වගේ චූටි ක්‍රොමීන් එතකොට කූඹි වගේ එයාලගෙනුත් මේක පරාගණය වෙනවා. නමුත් අර වැටිලා යන නිසා මේක કૃතිම පරාගණයක් අනිවාර්යෙන් කරන්න ඕන. පින්සල උඩින් තියලා පාතට ඒක අදින්න ඕනි. රේණු වලින් පරාග ටික කලංකේ ගෑවෙන විදිහට. ඉතින් මෙහෙම පරාගණය කරලා සතියක් විතර ගියාට පස්සේ මොකද වෙන්නේ කියන වීඩියෝ එක දැන් මේකට ඇඩ් කරලා තියෙනවා. බලන්න මේ පරාගණය කරපු හැම මලකම මේ විදිහට ගෙඩි ඇවිල්ලා තියෙනවා. මම කියවනේ අර මේ වීඩියෝ එක මම සෙට් කරලා තමයි හදලා තියෙන්නේ. මල් පිපෙන එක පරාගණය කරන එක මේ ගෙඩි එන එක. ඉතින් ගෙඩිත් ඔය විදිහ දැන් හැම ගහකම ගෙඩි මේ විදිහට හැදිලා තියෙනවා. ඉතින් තව මේවට බලපානවා වතුර හරියට ලැබෙන්නේ නැත්නම් මේ ගස්වල මලු හැලිලා යන වෙලාවල් තියෙනවා. එතකොට දිලීර රෝග, එතකොට කැල්සියම් අධිකම, ඒ වගේ මේ ගස්වලට පෝෂණ අඩු වුණාමත් මේ මල් හැලිලා යනවා. ඒ නිසා ඒවත් හරියටම කරන්න ඕනි. නැතුව පරාගණය විතරක් කරන්න බලාගෙන ඉඳලා හරියන්නේ නැහැ. ඉතින් මේ કૃතිම පරාගණය කරපු හැම එකකම බලන්න ලස්සනට ගෙඩි ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊගාව කාලය පරාසය තමයි මේ. ඒ කියන්නේ මේ හැදුණු ගෙඩි වලින් මම හොඳට වැඩුණු ගෙඩි කීපයක් කපලා මේ විදිහට පෙන්නනවා. කියන්නේ මේක සාර්ථකයි. ඔයාලට සාර්ථකව මේ පරාගණය කරොත් ගෙඩි හදලා ගන්න පුළුවන්. ඊට අමතරව මේවට එන දිලීර රෝග තියෙනවා. ඒ කියන්නේ කොළයක් අනිත් පැත්ත හරවලා බලපුවම මේකේ පුල්ලි තියෙනවා. ඒ දිලීර රෝග වලට ඇත්තටම ඔයාලට භාවිතා කරන්න පුළුවන් කුරුඳු යුෂ ඒවා ස්ප්‍රේ කරන්න පුළුවන්. එතකොට කැල්සියම් අධිකමක් වගේ තියෙනවා නම් එතකොට බිත්තර කටු මේ ගහ මුලට දාන්න පුළුවන්.
ඒ වගේ වතුර හොඳට මේකට ලැබෙන්න ඕන. වතුර වැඩිපුරත් නැතුව ඒ සමබරව මේකට පෝෂණ ලැබුණාම මේ විදිහට මේ පළදාවක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා අද මේ වීඩියෝ වලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් නැවතත් අපි වීඩියෝ එකකින් හම්බ වෙමු. ස්තුතියි.